මම අද හදන්නේ බ්ලූබෙරි මෆින්ස්. ඒ සඳහා මට මේ අවශ්‍ය වෙනවා බිත්තර දෙකක්. මම වාදනයකට පළමුව බිත්තර දෙක දාගන්නවා. ඒක පොඩ්ඩක් මම මෙන්න මේ ආකාරයට මික්ස් කරගන්නවා. ඊළඟට මම මේකට වැනිලා තේ හැඳි එකක් දාගන්නවා. මික්ස් කරගන්නවා. මේකට මම සීනි ග්‍රෑම් 150ක් තියෙනවා මෙතන. ඒ සීනි ග්‍රෑම් 150ක් උත් දාගන්නවා. මම ඊට පස්සේ මේකට මේ මෙල්ට් කරගත්ත බටර් ග්‍රෑම් 115ක් ඒකත් දාගන්නවා. ඊට පස්සේ හොඳින් මේක මික්ස් කරන්න ඕනේ. බටර් ග්‍රෑම් 115ක් දාගත්තා. මේකට කිරි මිලිලීටර් 175ක් දාගන්නවා. මම මේකට පාම් පිටි ග්‍රෑම් 300කට බේකින් පවුඩර් තේ හැඳි දෙකක් දාලා ඒකත් මම මේ මිශ්‍රණයටම දාගන්නවා. මෙන්න මේ විදියට තමයි දැන් මම බැටර් එක හදාගත්තේ. ඒකට මම බ්ලූබෙරි ග්‍රෑම් 50ක් විතර පිටි පොඩ්ඩක දවටලා තමයි මම මේක දාන්නේ. ඕගොල්ලන්ට දැන් මෆින් ටික අපි බේක් කරගන්නේ මෙන්න මේ වගේ ස්ට්‍රේ එක. ඒ සඳහා මෆින් කප් එක ඕගොල්ලන්ට කඩෙන් ගන්නත් පුළුවන්. නැත්නම් මම මෙන්න මේ විදියට තමයි හදාගෙන තියෙන්නේ. මෙන්න මෙහෙම හතරැස් කොලයක් අරගෙන, හරි හතරැස් කොලයක් අරගෙන බේකින් පේපර් එකක් හරිද? අරගෙන මම මේක මෙන්න මෙහෙම හතරට මෙන්න මේ විදියට නවනවා. හරිද? ඊට පස්සේ මම මේක මේ නැවුම් පාරවල් දිගේ පොඩි ප්‍රමාණයක් මෙන්න මෙහෙම කපනවා. මෙන්න මේ ආකාරයට කපනවා. ඊට පස්සේ මම මෙන්න මේ කප් එක ඇතුලේ මේක තියලා ඔයගොල්ලෝ බටර් චුට්ටක් යටින් ගාලා ගන්න. මෙන්න මෙහෙම වීදුරුවකින් මෙන්න මෙහෙම පොඩ්ඩක් ප්‍රෙස් කරන්න ඕන. හරිද? ඔන්න ඔය ආකාරයට තමයි මං හදා ගත්තේ. දැන් මම මේ ආකාරයට තමයි මේ ට්‍රේ එකට මෆින් ලයිනර්ස් ටික හදලා දාගත්තේ. ඊට පස්සේ මම මේ හදාගත්ත මිශ්‍රණය මෙන්න මේ කප්ස් වලට දාගන්න. මේ වෙනකොට oven එක මගේ අංශක 180 විනාඩි 10ක් පමණ ප්‍රීහීට් කරගෙන තියෙන්නේ. ඊට පස්සේ මේක උඩින් අපි තව බ්ලූබෙරි ටිකක් උඩින් දාගන්න. දැන් මම මේ හැදුවේ බ්ලූබෙරි මෆින් නේ. ඕගොල්ලන්ට පුළුවන් මේකට චොකලට් චිප්ස් දාලා චොකලට් මෆින් හදන්නත් පුළුවන් මේ මිශ්‍රණයෙන්ම. මම මේක දැන් ප්‍රීහීට් වෙච්ච oven එකට දානවා. මේ සෙල්සියස් අංශක 180 මිනිත්තු 25ක් 30ක් අතර වෙලාවක්. ඉතින් මේක oven එකෙන් oven එකට එහෙම වෙනස් වෙන්න පුළුවන්. ටයිම් එක එහෙම වෙනස් වෙන්න පුළුවන්. මේ මං කිව්වා 25 30 අතරට වඩා වෙනස් වෙන්න පුළුවන්. අඩු වෙන්නත් පුළුවන්, වැඩි වෙන්නත් පුළුවන්. දැන් මම මේක මේ oven එකේ යටත් පොඩ්ඩක් රත් වෙලා එන්න ඕන නිසා විනාඩි 10ක් විතර දානවා. ඉස්සෙල්ලා මම දැම්මේ දෙකම up and down.
තියෙන්නේ මං හදපු බ්ලූබෙරි මෆින් එක. මේ තියෙන්නේ මම මේ බ්ලූබෙරි මේ මෆින් එක දෙකට මැදින් කැපුවා. ඊට පස්සේ මේ පේන විදිය තමයි. බලන්න මං හදපු මේ මෆින් එකේ මේ සොෆ්ට් ගතිය. මේ මගේ මේ වීඩියෝ එක බලලා සබස්ක්‍රයිබ් නොකරපු අය ඉන්නවා නම් සබස්ක්‍රයිබ් කරන්න කියලා මං ආදරයෙන් ඉල්ලනවා. ඒකම ෂෙයා කරන්න, පහලින් කමෙන්ට් කරන්න. ඔබ සැමට ස්තුතියි.